සාමාන්‍යයෙන් මචං තරහ ගිහාම ගෑනුන්ට තරම් ඉක්මනට අතීතේ මතක් වෙන්න සට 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 මෙහෙම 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 උපතේ සිට මේ දක්වා සියල්ල ෆ්ලෑෂ් බෑක් වෙනවා. ෆ්ලෑෂ් බෑක් වෙලා තප්පර 2කින් සමරයිස් කරනවා. යාළුවෙක් දැන් කසාද බැඳලා අවුරුදු 25 නම් ඒ 25ම ටික එයාට පුළුවන් තප්පර 30කින් මෙහෙම කැටි කර කෙටි කර ඉදිරිපත් කරන්න. දීලා අම්මතලා වෙලා දාන්න. පිරිමින්ට ඒ හැකියාව නෑ. ඒතර මටත් ඕක වෙලා තියෙනවා. සමහර වෙලාවට මං අපේ ගෑණිගේ මොනවා හරි මිස් ෆයර් එකක් ගිහාම ඕක මතක තියන් ඉන්නවා. ඉඳපන් මට බයින වෙලාවක දෙන්නම් මං. දෙන්නම්කෝ මේකට මම කිය. මේක තමයි මට බයින වෙලාවක දෙන්න තියෙන හොඳම පොයින්ට් එක කියලා හිතාගෙන ඉන්නවා. අපිට ඒ වෙලාවට ඒක මතක් වෙන්නේ නෑ. අපි ඒක මතක් කරන්න try කරනකොට ගෑණි ඒ වගේ දීලා ඉවරයි. දීලා අපි බඩ ගාගෙන යන්නේ අපි. කවදාකවත් ඔකේ ජයක් ලැබලා නෑ නේ. පිස්සුද මං? ඒ පිස්සුද මං? ගෑණි එක්ක කතා කරලා තියෙන පිරිමි එක්ක. එයාට හම්බෙලා තියෙනවද? නෑ මං දන්නේ නෑ. මට වෙලත් නෑ මට හම්බෙලත් නෑ..